ඔන්න ඔන්න. නාන්න ආවා මගේ බෑනගේ මල්ලි එකපාරට පැන්නා. පැන්නාට පස්සේ මෙයාව යට ගියා. යට ගියාට පස්සේ එයාගේ මගේ දුව එයාව ගන්න ගියා පොලිමේ අත් අල්ලගෙන. මේ හතර දෙනාම ගියා, පස් දෙනාම. මගේ ලොකු දුවගේ ළමයව මං කිව්වා දුව ඔයා කකුල් දෙක ගහින්න සීයට අමාරුයි කියලා අර එයාව ගන්න ගියාම යට ගියා. මාව හතර පාරයි යට ගියා. මාව ඔක්කොම පණ නැති වුණා ඇඟපත ගල ලිස්සනවා යට. මං යටින් තල්ලු කර කර ගන්නකොට ගල ලිස්ස ලිස්ස එයාව ගියා. මං බේරලා ගොඩට ආවා. ඒ ඔක්කොම කී දෙනෙක් විතරද මල්ලි? ඔතන නෑ පස් දෙනෙක්. පස් දෙනා දැන් කී දෙනෙක් මරණයට පත් වෙලා තියෙනවද? හතර දෙනෙක්.